හොඳයි ආයිබෝවන් අපි සාරාංශකරණය පිළිබඳව අද දවසේ කරුණු සාකච්ඡා කරමු කියලා කලින් සඳහන් කරලා තිබුණා. එතකොට ඔබ දන්නවා අපි පසුගිය දවස්වල කරපු සාකච්ඡාවලදී පැහැදිලි කිරීම කළා සාරාංශයක් හෝ ඕනෑම දෙයක් සම්බන්ධයෙන් අපි ලියන මෙවැනි විභාගවලදී සැලකිල්ලට ගත යුතු කරුණු කිහිපයක් මම ඔයගලට සඳහන් කළා. ඒ කරුණු ඒ ආකාරයටම සාරාංශකරණයටත් බලපානවා. ඒ නිසා මම මුලින්ම ඔබට සඳහන් කරන්න කැමති සාරාංශකරණයේදී සාරාංශකරණයක ලකුණු සංඛ්‍යාව සම්පූර්ණ කර ගැනීමට නැත්නම් ලකුණු සංඛ්‍යාව ලබා ගැනීම සඳහා අපි අවධානය යොමු කළ යුතු ආකෘතික රටාවක්, ඒ කියන්නේ ලිවිය යුතු ආකාරයක් තියෙනවා. ලිවිය යුතු දේ සහ ලිවිය යුතු ආකාරය කියලා දෙකක් තියෙනවා. ඒ අනුව සාරාංශයක් ලිවීම කියන එක විභාගයකදී තීරණාත්මක දෙයක් බවට පත් වෙන්නේ සාරාංශයේ මගින් අදාළ අපේක්ෂකයාගේ අවබෝධය සහ අවබෝධ කර ගැනීමේ හැකියාව, විශ්ලේෂණය කිරීමේ හැකියාව, තේරුම් ගැනීමේ හැකියාව, නිර්භීත භාවය යන කරුණු සාරාංශයක් මගින් ඉදිරිපත් කිරීමට සාරාංශයක් මගින් අවබෝධ කර ගැනීමට හැකි නිසා. එතකොට ඔබේ විභාගයේ වෙන විභාගයක සාරාංශය කියන එක ප්‍රායෝගිකව ඉතාම වැදගත් වන විෂය ඒකකයක්. මෙය ඔබ විසින් සිදු කරනු ලැබිය යුතු වන්නේ ඡේදයට යටත්ව නෙමෙයි, ඡේදය ඔබේ යටතට ගැනීම මගින්. එතකොට කොහොමද සාරාංශය සඳහා දීලා තියෙන ඡේදයක් අපේ යටතට ගන්නෙ කියන එක සහ එසේ ගන්නා ඡේදය කෙසේද සාරාංශයක් බවට පත් කරන්නේ, මොකක්ද සාරාංශය කියන්නේ කියන එක පිළිබඳව සමාලෝචනයක් තමයි අද දවසේ අපි අපේක්ෂා කරන්නේ. එතන සමහර දේවල් ඔබට ලියා ගැනීමට සුදුසු දේවල් තියෙන්න පුළුවන්. ඒ නිසා ඒකට සුදුසු ආකාරයට ඔබ කොලයක් හෝ ලියන්න මොනාරි සටහනක් හදාගන්න එකක් තියාගෙන ඇති කියලා මං හිතනවා. හොඳයි. එතකොට දැන් අපි මම ඔබට නිකමට අත්දැකීමක් කිව්වොත් මේ හා සම්බන්ධිත මීට අවුරුදු 2කට 3කට වගේ උඩදී මට ඉතා හිතවත් කලාප අධ්‍යාපන අධ්‍යක්ෂවරයෙක් ඔහු සහ මා අතර පවතින හිතවත්භාවය දන්න පාසලක වැඩ කරන මගේ තවත් හිතවතෙක් එම හිතවතාගේ කාර්යයක් ඉටු කර ගැනීම සඳහා එහෙම නැත්නම් ඔහුගේ මවහා සම්බන්ධිතව ඇති වෙලා තිබුණු යම්කිසි ගැටලුවක් නිසා ඔහුට පාසලකින් පාසලකට මාරු වීමට අවශ්‍ය කරන පසුබිම සකසා ගන්න පුළුවන්ද කියන එක ගැන කතා කරන්න ඔහු මා සමග ඒ කලාප අධ්‍යාපන අධ්‍යක්ෂකවරයා මුණ ගැසීමට ගියා. ඔහු මුණ ගැසීමට යන වෙලාවේදී එම කාර්යාලයට තවත් අය පැමිණ සිටියා. එක ගුරුවරියක් ඒකට පැමිණ සිටියා. ඒ මා පුද්ගලිකව හඳුනන නිසා ඒ සමීපේ මම වාඩි වී සිටියා. එතකොට ඒ ගුරුතුමිය සඳහන් කළා ඇය මුහුණ දීලා තිබෙන ගැටලුවක් සම්බන්ධයෙන්. ඒක දීර්ඝ විස්තරයක්. ඒක මීට කලින් ලිඛිතවත් ඉදිරිපත් කරලා තියෙනවා කියලා කිව්වා ආයාචනයක් විදිහට. එතකොට ඒ ඉල්ලීම
සාමාන්‍යයෙන් විශාල කාලයක් අරගෙන ඇය පැහැදිලි කළා. ඇයට තිබුණු ගැටලුව ඇය දුර ප්‍රදේශයක ඉඳන් පාසලට එන්නේ. ඒ පාසලේ ගාවින් බස් එකක් යන්නේ පාසල ඇරින්න විනාඩි 10කට වගේ කලින් එක බස් එකක් යනවා. අන්න ඒ බස් එකේ ගියොත් ඇයට 4 වගේ වෙනකොට යන්න පුළුවන් තමන්ගේ ගෙදරට. ඒ බස් එකේ මග ඇරිලා ඊළඟ බස් එකේ ගියොත් තව නගරයකට ඇවිල්ලා යන්න තියෙන නිසා ඇය නිවසට යනකොට හවස 7 වගේ වෙනවා. එතකොට ඇගේ සැමියා මිය ගිහිල්ලා තරුණ දියණිය පමණයි නිවසේ සිටින්නේ. එතකොට මේ ප්‍රදේශය එවැනි ඒ තරුණ දියණියකට එසේ සිටීමට සුදුසු තැනක් නෙමෙයි කියන එක තමයි ඒ මවගේ අදහස උනේ, ගුරු මවගේ අදහස උනේ. ඒ නිසා ඇයගේ ඉල්ලීම උනේ ඒ සමීප පාසලකට මාරු වීමක් සකස් කර ගැනීමට අවශ්‍ය කරන පසුබිම සකස් කර ගැනීම හෝ එහෙම නැත්නම් පාසලෙන් විනාඩි 10කට කලින් 1:20ට පමණ පාසලෙන් ඇවිල්ලා අර බස් එකේ එන්න පුළුවන් ඉදී විශේෂ අවසරයක් ලබා ගැනීමට හැකිද කියන එක සලකා බැලීමට තමයි ඇය පැමිණ සිටින්නේ. මේ විදිහට ඇයගේ දීර්ඝ විස්තරය ඇය සඳහන් කළා. ඒ දීර්ඝ විස්තරයට සවන් යොමු කරමින් සිටි කලාප අධ්‍යාපන අධ්‍යක්ෂකවරයා ඇයට සඳහන් කළා ඔබගේ නිවසේහි පෞද්ගලික ප්‍රශ්නය මට විසඳීමට නොහැකි. රාජකාරී හා සම්බන්ධ ප්‍රශ්නයක් තියෙනවා නම් මට විසඳිය හැකි. ඒ නිසා ඔබගේ ප්‍රශ්නයට අපට කලාප කාර්යාලය වශයෙන් මැදිහත් වීමට නොහැකි. එච්චරයි කිව්වේ. ඒකෙන් මම තේරුම් ගත්තා එවැනි තැනකට යන පුද්ගලයෙකුට දීර්ඝ විස්තරයක සාරය උකහාගෙන ඍජුව අදහස් ප්‍රකාශ කිරීමට තියෙන ශක්තිය කොයිතරම් වැදගත්ද කියන එක. එතකොට එහෙම නැති කෙනෙක් මොනවා හරි වෙන හේතුවක් නිසා එවැනි තනතුරකටපත් වුණා නම් ඒගොල්ලෝ සමහර වෙලාවට කියන්න පුළුවන් ඒක ඇත්ත තමයි මේ දවස්වල එහෙම තරුණ ළමයි එහෙම තියන්න හොඳ නෑ ඒක අනේ ඇත්තද හරි ප්‍රශ්නයක් නේද මම මොනවා හරි කතා කරන්න බලන්නම් මං පළාත් අධ්‍යාපනයකටත් මං කතා කරන්නම් මම මිස්ටර් උදව් කරන්නම් කොහොම හරි ලබන සතියේ පොඩ්ඩක් මාසෙකින් වගේ ඇවිල්ලා බලන්නකෝ කියලා අන්න එහෙම තරිත ඉන්නවා. නමුත් ඒ හොඳ පරිපාලන නිලධාරියෙක් නෙමෙයි එහෙම ඉන්නවා. දැන් අර අපි දැක්ක පරිපාලන නිලධාරියා බැලූ බැල්මට අපට පේන්නේ රළු පුද්ගලයෙක් වගේ වුණාට ඔහු නියම නිලධාරියෙක්. ඇයි? ඔහු දන්නවා අර දීර්ඝ කතාවක සාරය කුමක්ද? මේ අයුරින් එක ගුරුවරියකට පාසල ඇරීමට විනාඩි 10කට පෙර යාම සඳහා අවසර ලබා දීමට හෝ ඉල්ලීමක් කිරීමට ඉදිරිපත් වුණොත් එවැනි අවශ්‍යතා තියෙන මේ කලාපයේ සිටින අනෙකුත් ගුරුවරුන්ට දිය හැකි විසඳුම කුමක්ද? මෙවැනි දේවල් සලකලා බලලා වෙන්න පුළුවන්. ඔහු ක්ෂණිකවම ඒ ඉල්ලීම ප්‍රතික්ෂේප කළා. මම ඔබට මේ අත්දැකීම කිව්වේ ඊටාම වැදගත් කියන එකයි සාරාංශය කියන එක පරිපාලන රැකියාව සඳහා පරිපාලන ජීවිතය සාර්ථක කර ගැනීම සඳහා හොඳ පරිපාලකයෙක් වීම සඳහා නැත්නම් අනවශ්‍ය විස්තර විශාල ප්‍රමාණයකින් ඔබගේ මතය ප්‍රකාශ කිරීමට යාමෙන් එය නිවැරදිව අර අසන්නාට ග්‍රහණය කර ගැනීමට නොහැකි වීමට ඉඩ තියෙනවා. ඉතින් මෙන්න මෙවැනි කරුණු මම එක උදාහරණයක් ඔබට කිව්වා. ඉතින් මම මගේ යාළුවාත් එක්ක කතා කරන්න ගිය කරුණ කතා කිරීමෙන් පළක් නැති බව ඒ උපදේශයෙන් තේරුම් ගත්තා. මම ඊට පස්සේ එතුමාට සඳහන් කළා අපි මෙන්න මෙහෙම දෙයකට ආවේ. නමුත් ඒක වැඩකට ඇති දෙයක් නෙමෙයි කියලා දැන් ඔබතුමාගේ කතාවෙන් වැටහුණා කියලා අපි ඉල්ලීම කරන්නේ නැහැ කියලා කිව්වා. කොහොම හරි මම ඔබට මේක සඳහන් කළේ සාරාංශය කියන එකෙන් අදහස් කරන්නේ අපි යම්කිසි ඉදිරිපත් කළා තියෙන අදහසක සාරය වටහා ගැනීමට අපට ඇති හැකියාව ශක්තිය කියන එක. එතකොට එතනදී සාරය ගැනීමට නම් සාරය නොවන දේවල් අපට ඉවත් කිරීමට හැකියි. එසේ ඉවත් කළ හැකි දේවල් මොනවද?
එතකොට සාරාංශය කියලා කියන්නේ මෙන්න මේ වගේ දෙයක්. දැන් අපි හිතුවොත් ඔබ අහලා ඇති වචනයක් සමතික්‍රමණය. සමතික්‍රමණය කියලා කියන්නේ කරුණු තුනක් සමතික්‍රමණය කියන එකට අයිති. ආශයයි සටහන් කරගන්න. සමතික්‍රමණය කියන වචනයෙන් කියවෙන අර්ථය සම්පූර්ණ වෙන්න කරුණු තුනක් අදාළ වෙනවා. හරිද? එසේ අදාළ වෙන කරුණු තුනෙන් එකක් තමයි අදාළ වෙන එක කරුණක් තමයි සාධනීය අංග. අනිත් එක නිෂේධනීය අංග. මේ වචන ඔබට ඉතා වැදගත් වෙනවා මෙවැනි විභාගවල. මේක නව්‍ය අංග. එතකොට යම්කිසි දෙයක් පවතින දෙයක් මේ තියෙන්නේ පවතින දෙයක්. මෙන්න මේ දෙයට අදාළව තියෙන සාධනීය අංග රැකගෙන නිෂේධනීය අංග බැහැර කිරීම තමයි අපි සාරාංශය කියලා කියන්නේ. නව්‍ය අංග කියන එක මෙතෙන්ට එන්නේ නැහැ. හරිද? ඒ කියන්නේ ඡේදේහි පවතින සාධනීය අරගෙන නිෂේධනීය අංග අයින් කරනවා. හැබැයි ඔන්න ඔතෙන්දී ඔයාලට නිෂේධනීය කියන්නේ බැහැර කළ යුතු දේවල්. සාධනීය කියන්නේ රැකගත යුතු දේවල්. නව්‍ය අංග එකතු කිරීම අපි කරන්නේ සාරාංශය. මොකද මේක කළොත් සාරාංශය නැති අදහස් යන්න පුළුවන්. අපේ අදහස් යන්න පුළුවන්. සාරාංශය අපේ අදහස් නෙමෙයි තියෙන්නේ. සාරාංශයේ තියෙන්නේ ඡේදයේ අදහස. ඒ අනුව සාරාංශයක අන්තර්ගත වෙනවා ඒ සාරය තමයි මේ සාධනීය අංග කියලා කිව්වේ. නිෂේධනීය කියලා කිව්වේ ඒ ඡේදයෙන් බැහැර කළ යුතු දේවල්. දැන් ඔබ දන්නවා අපිට වචන 90ක් තියෙනවා නම් මේක වචන 30ක ඡේදයක් බවට අපි පත් කරන්න ඕනේ. එතකොට වචන 30ක ඡේදයක් බවට මේක පත් කරනකොට වචන 60කින් කියපු දේවල් අපට අයින් කරන්න සිද්ධ වෙලා. ඒවා තමයි අපි තෝරගන්න නිෂේධනීය අංග. එතකොට මෙතන ඔබ දැන් මම කිව්ව දේ ඔබට වැටහෙන්න ඇති කියලා මම හිතනවා. ඒ කියන්නේ ඔබට සිද්ධ වෙනවා මේ වචන 90කින් කියලා තියෙන අදහස වචන 30කින් කියන්න. ඒක වචන 30කින් කියනකොට ඔබට පළවෙනියට අවධානය දෙන්න වෙන්නේ මොනවද මෙතනින් අයින් කළ හැකි දේවල් කියන එක. ඒකයි මම මේ කිව්වේ. බැහැර කළ යුතු දේවල් මොනවද කියන්නේ. එතකොට ඔබ සාරාංශය ලියනකොට දැන් මම අභ්‍යාස ගොඩක් එවලා තියෙනවා. සාරාංශය ලියනකොට ඡේදය දිහා බලා ලියන්න ගත්තොත් ඡේදය දිහා බලමින් ටිකක් ලියනවා ආයිත් ලියලා ආයිත් පාරක් ඡේදය කියවලා ආයිත් බලලා ආයිත් පාරක් ඡේදය කියවලා එහෙම ලියන්න ගත්තොත් ඔබේ සාරාංශය බොහෝ විට ව්‍යාකූල සාරාංශයක් බවට පත් වෙනවා. පැහැදිලි? එහෙමනම් අපි කොහොමද සාරාංශයක තියෙන දැන් සාරය අඳුනගන්නේ කොහොමද අපි? නිෂේධනීය අංග අපි කොහොමද මේකේ තෝරගන්නේ මුලින්ම? ඒවා අයින් කරන්න ඕනේ. සාධනීය අංග අපි කොහොමද රැකගන්නේ? ඒවා හඳුනා ගන්න ඕනේ. අන්න ඒක තමයි අපි සාරාංශකරණයේදී අභ්‍යාස වශයෙන් අපිට කරන්න තියෙන්නේ. ඒ අනුව සාරාංශයක නොතිබිය යුතු ලක්ෂණ කීපයක් තියෙනවා. අපි ඒවා පෙළ ගස්සලා ලියාගත්තොත් මම හිතනවා ඔබට ප්‍රයෝජනවත් වෙන්න ඉඩ තියෙනවා. ඒවා සාරාංශයක ඇතුළත් වුණොත් ඔබේ සාරාංශය අසාර්ථකයි. මොනවද සාමාන්‍යයෙන් සාරාංශයක ඇතුළත් නොවිය යුතු දේවල්? අපි ලියමු මාතෘකාවක් සාරාංශයක් ලිවීමේදී අනුගමනය කළ යුතු
සාරාංශයක් ලිවීමේදී අනුගමනය කළ යුතු ක්‍රමවේදය අනුගමනය කළ යුතු ක්‍රමවේදය එතකොට මම ඔයගලට දෙන්නේ නැහැ මේ ඡේදයේ අවධානයෙන් කියවන්න ඕනි දෙතුන් පාරක් කියවන්න ඕනි අවබෝධ වනතුරු කියවන්න ඕනි වගේ දේවල් දෙන්න ඕනේ නැහැ මං හිතන්නේ ඔයගොල්ලෝ දන්නවා ඡේදයේ කියවලා අවබෝධ කරගන්න ඕනි කියන එක හරි ඒක උතන නෝට් එකක් විදිහට දාගන්න අවශ්‍ය වෙන්නේ නැහැ අපි ලියමු පළවෙනි එක ඡේදයේහි ප්‍රධාන අදහස අවබෝධ වනතුරු කියවීම ඒ කියන්නේ අවම වශයෙන් තුන් පාරක්වත් අවම වශයෙන් ඡේදයේ කියවෙන්න ඕනි ලියන්න කලින් පහලින් ලියන්න ඔබ දන්න දේවල් උපමා අලංකාර අතිශයෝක්ති උදාහරණ විස්තර හා අනවශ්‍ය විශේෂණ සියල්ල අතහැරීම ඉස්සර පොඩ්ඩයි කියන්නකෝ උපමා අලංකාර අතිශයෝක්ති උදාහරණ විස්තර අනවශ්‍ය විශේෂණ ආදී සියල්ල අත්හල යුතුයි අනවශ්‍ය විස්තර ආදී සියල්ල අත්හල යුතුයි ඒවා අවශ්‍ය වෙන්නේ නැහැ ඊළඟට වැදගත්ම දෙයක් වාක්‍ය එකිනෙක අතර අපි ඒවා පස්සේ පැහැදිලි කරමු වාක්‍ය එකිනෙක අතර ස්වාභාවික සම්බන්ධයක් ඇතිවන අයුරින් වාක්‍ය එකිනෙක අතර ස්වාභාවික සම්බන්ධයක් ඇතිවන අයුරින් අදහස් ගැළපිය යුතුයි
මුල් ඡේද ඊළඟ එක මුල් ඡේදේහි අදහස මුල් ඡේදේහි අදහස සාරාංශය කියවන්නාට මුල් ඡේදේහි අදහස සාරාංශය කියවන්නාට නිසකයෙන්ම ප්‍රකට විය යුතුය. ඒ කියන්නේ දැන් මම එවලා තියෙන අභ්‍යාස අරගෙන ඒ අභ්‍යාසය ඔබ ලියවනම් සාරාංශයක් විදිහට ප්‍රධාන ඡේදය තව කෙනෙකුට කියවන්න දීලා ඔබ ලියුව සාරාංශය තව කෙනෙකුට කියවන්න දීලා ඒ දෙන්නගේ අදහස් ඇහුවාම ඒ දෙන්නගේ අදහස සමාන වෙනවා නම් වාගේ සාරාංශය සාර්ථකයි. ඒකෙදි ඉතින් කියවන කෙනා ගාව යම් කිසි බුද්ධියක් තියෙන්නත් ඕනි වාගේ යාළුවා ගාව. නැත්නම් එයාට වෙනම දෙයක් හිතෙන්න පුළුවන්. හරි? කොමාරි අර ප්‍රධාන ඡේදයෙන් කියපු අදහස ඔයාගේ සාරාංශය ඇස්සේ තියෙන්න ඕනේ. ඒකනේ අපි සාරාංශය කියලා කියන්නේ. හරි. එතකොට ඔබ විසින් සම්පින්ඩණය කරනු ලැබිය යුත්තේ ඔබ විසින් සම්පින්ඩණය කරනු ලැබිය යුත්තේ වචන නොවේ. වාක්‍යාංශ හා වාක්‍ය ඛණ්ඩ වාක්‍යාංශ හා වාක්‍ය ඛණ්ඩ පමණකි. ඉතාම වැදගත් එකක් ඊළඟට ලේඛනයේදී ප්‍රථම පුරුෂය හා අතීත කාලය හැකි සෑම තැනම ප්‍රථම පුරුෂය හා අතීත කාලය හැකි සෑම තැනම යෙදිය යුතුය. ප්‍රථම පුරුෂය හා අතීත කාලය හැකි සෑම තැනම යෙදිය යුතුය. එතන වරහන් අස්සේ ලියා ගන්න උත්තම පුරුෂය කිසිදු විටකදී
සාරාංශය සඳහා භාවිතයට නොගැනී මධ්‍යම පුරුෂයද සාරාංශකරණයේදී භාවිතයට නොගැනී එන වරහන් වහන්න. එහෙමනම් ඒක මූලික වශයෙන් තේරුම් ගන්න පුළුවන්. සාරාංශකරණයේදී අපිට ඒක ලියන්න වෙන්නේ ප්‍රථම පුරුෂය භාවිතයට ගැනීම. ප්‍රථම පුරුෂයේ භාවිතයට ගැනීමෙන් තමයි අපට සාරාංශකරණය ලියන්න වෙන්නේ. ඒක සාමාන්‍යයෙන් ශාස්ත්‍රීය ලේඛනවල පවතින ශාස්ත්‍රීය ලේඛන මූලධර්මවල පවතින ලක්ෂණයක්. ශාස්ත්‍රීය ලේඛන මූලධර්මවල පවතින ලක්ෂණයක් තමයි සාමාන්‍යයෙන් අපි ලියන ප්‍රථම පුරුෂයේ භාවිතයට ගැනීම. එතකොට අතීත කාලයක් භාවිතයට ගැනීම සාමාන්‍ය සම්ප්‍රදාය තමයි සාරාංශයක් ලියන අවස්ථාවකදී. ඊළඟට ලියන්න වාක්‍ය නිර්මාණයේ විවිධත්වයක් පවත්වාගත යුතුය. වාක්‍ය නිර්මාණයේ විවිධත්වයක් පවත්වාගත යුතුය. මොකක්ද වාක්‍ය නිර්මාණයේ විවිධත්වයක් පවත්වාගත යුතුය කියලා කියන්නේ? දැන් අපි දකිනවා සමහර අය සාරාංශ ලියනකොට දැන් ලියලා බලන්න එවන සාරාංශවල අවසාන කරලා තියෙන විදිය ගත්තොත් වාක්‍ය ටික වාක්‍ය තියනවා කියලා හිතන්න ඔබේ සාරාංශයේ 10ක් හෝ 5ක් ඒ පහම තියෙන්නේ යුතුය නැත්තම් තිබේ ඇත අන්න ඒක තමයි ඒකාකාරී භාවය කියලා කියන්නේ වාක්‍ය යෝජනය. නමුත් ඒක කෘත්‍රිම බවක් තියෙනවා ඒ සාරාංශය. අන්නේ කෘත්‍රිම බව නැති කිරීම සඳහා වාක්‍ය යෝජනය පිළිබඳව ඔබ විශේෂ අවධානයක් යොමු කිරීම වැදගත් වෙනවා. ඒක තමයි මම දැන් ඔබට මතක් කරපු දේ. වාක්‍ය නිර්මාණය පිළිබඳ විවිධත්වයක් තිබිය යුතුය කියන එකෙන් අදහස් කරන්නේ අන්න ඒක. සාමාන්‍යයෙන් සාරාංශය ඔබ දන්නවා ඒක ලියන්න අවශ්‍ය වෙන්නේ නැහැ. සාමාන්‍යයෙන් සාරාංශයක් ප්‍රධාන ඡේදයෙන් 3න් එකක් වීම තමයි සම්ප්‍රදාය පිළිගත් සම්ප්‍රදාය. මම ඔබට සඳහන් කළා වගේ වචන 90යි නම් වචන 30ක් කියන එක. ඒ වගේ තමයි මේකේ සාමාන්‍යයෙන් පවතින සම්ප්‍රදාය. ලියන්න මුල් ඡේදයේහි ඇති උපුටා ගැනීම දෙබස් සංවාද
ආදීෙහි අදහස් පමණක් ලබාගෙන ඒවා ලිඛිත ව්‍යවහාරයෙන් ඉදිරිපත් කළ යුතුය. ඒ කියන්නේ අපිට දීලා තියෙන ඡේදයේ තියෙන්න පුළුවන් කිසිවෙකුගේ ප්‍රකාශයක් උද්දෘත පාඨයක් වශයෙන් දීලා. එහෙම නැත්නම් සංවාදයක් තියෙන්න පුළුවන් දෙදෙනෙක් අතර හටගත්ත. එහෙම නැත්නම් කිසියම් පුද්ගලයෙක් එම කරුණ හා ආශ්‍රිතව ඉදිරිපත් කරපු තර්කයක් හෝ විතර්කයක් ඒ ඡේදයට අන්තර්ගත වෙන්න පුළුවන්. මෙන්න මෙවැනි අවස්ථාවක ඔබ ලියන සාරාංශයේ උද්දෘත පාඨ ලකුණු දාලා ඔබට ලියන්න බෑ. මොකද ඔබ උදාහරණ දෙන්න කෙනෙක් නෙමෙයි. ඔබ සාරය ඉදිරිපත් කරන්නේ. එතකොට වැඩි විස්තර ඕනි කෙනෙක් ඉන්නවා නම් එයාට අර පුළුල් ඡේදය බලන්න පුළුවන්. ඒ නිසා ඒකේ තියෙන උද්දෘත පාඨ ඔයා දාන්නේ නැහැ. ඒකේ තියෙන නිර්වචන ඒ විදිහටම අරගෙන ඔයා දාන්නේ නැහැ. හැබැයි ඒ අදහස ඔයා ගන්නවා. දැන් ඒකේ තියෙනවා නම් ප්‍රකෘති කතන ඔයා ඒව විකෘති කතන බවට පත් කරනවා. මොකද්ද ප්‍රකෘති කතන විකෘති කතන බවට පත් කරනවා කියලා කිව්වේ? භාෂණ විවහාරයෙන් තියෙන ඒවා ලේඛන විවහාරයට දැමීම. ප්‍රකෘති කියලා කිව්වේ භාෂණය. විකෘති කියලා කිව්වේ ලේඛනය. දැන් උදාහරණයක් ඇටියට මම කිව්වොත් මෙහෙම. මම යනවා ගෙදර. යයි රනිල් කීවේය. දැන් මේ වාක්‍ය බලන්න. මම ගෙදර යනවා යයි රනිල් කීවේය. දැන් මේක අපි විකෘති කතනයට හැරෙව්වොත් කොහොමද එනවා ඇත්තේ? තමා නිවසට යන බව රනිල් කීවේය. මම කියන එක ප්‍රථම පුරුෂයට අපි අයින් කළා. තමා කියලා දැම්ම. නිවසට යනවා කියන එක නිවසට යන බව කියලා වෙනස් කළා. ඒ විදිහට බැරි වෙලා හරි අපිට තියෙනවා නම් ඡේදයේ සංවාද උද්දෘත පාඨ ප්‍රකාශ අපි ඒවා ලිඛිත බසට හරවලා උද්දෘත නැති කරලා උද්දෘත ලක්ෂණ අයින් කරලා ඒකේ අදහස පමණක් අරගෙනයි අපි ඉදිරිපත් කරන්නේ. ඒවා ඉතා වැදගත් සාරාංශ ලියවිලි. නැත්නම් ඔබට යම් කිසි ස්ථාන එනවා පැටලීමට සිදු වෙන. මොකද ඒකට හේතුව දැන් ඕගොල්ලන්ට සාරාංශය ලියන්න දෙන්නේ විධිමත් පරිමිත ලේඛනයකින්. විධිමත් ලේඛනයකින් තමයි දෙන්නේ. ඒ කියන්නේ කිසියම් ග්‍රන්ථයක කොටසක් එහෙම නැත්නම් වාර්තාවක කොටසක් මහා බැංකු වාර්තාව වගේ එකකින් ගත්ත ඡේදයක් එහෙම නැත්නම් ආර්ථික විශ්ලේෂණය පිළිබඳව මහාචාර්යවරයෙක් හෝ ආර්ථික විශේෂඥයෙක් ලියපු ග්‍රන්ථයකින් ගත්ත ඡේදයක් එහෙම නැත්නම් කර්මාන්ත පිළිබඳ ආශ්‍රිත ප්‍රාමාණික විද්වතෙක් ලියපු ඡේදයක් සාහිත්‍ය පිළිබඳ ප්‍රාමාණික විද්වතෙක් ලියපු ඡේදයක් ඒ අනුව ඔබට දෙන ඡේදය දුර්වල කරුණු තියෙන එකක් නෙමෙයි. ඒ නිසා තමයි ඔයගලට සාරාංශයේ ලිවීම සන්දිග්ධතාවක් ඇති කරන දෙයක් වෙන්නේ. සන්දිග්ධතාවක් කියලා කිව්වේ කොයික ගන්නද මේක ගන්නවද නැද්ද? මේක වැදගත් නේද? මේකත් වැදගත්. මේකත් වැදගත්. මෙන්න මේ විදිහට ඔයාගේ හිත
බියටපත් කරන ආකාරයේ ඡේද තමයි සාරාංශය සඳහා බොහෝ විට ලැබෙන්නේ. ඒකෙදි ඔබ හිතට ගත යුතු දේ තමයි අපිට තියෙන්නේ ඡේදය නැවත ලිවීම නෙමෙයි මෙහි අදහස ලිවීම. මේකේ අදහසයි අපි ගන්න ඕනේ. එතකොට අපිට මේ ඡේදයේ තියෙන බොහෝ දේවල් අයින් කරන්න පුළුවන්. අපි තමයි ඒ කියන්නේ දැන් ඡේදය ලියපු කෙනා නෙමෙයි ප්‍රධානිය වෙන්න ඕනි. අදහස ඉදිරිපත් කරන්නා තමයි ප්‍රධානිය. එතකොට සාරාංශ කරන අභ්‍යාසයක් ඇයි දාන්නේ පරිපාලන එක්සෑම් වලට? පරිපාලන එක්සෑම් වලට මේක ඇතුළත් කරන්නේ ඔබ සුදුසුයිද තීරණ ගන්න. ඔබ සුදුසුයිද අර ඡේදයේ ආධිපත්‍ය බිඳලා ඔබේ මතය ප්‍රකාශ කිරීමට ආත්ම ශක්තිය තියනවාද? නැත්නම් ඔයා බයයිද? ඡේදේ වරදී කියලා සැකයිද? අදහස ආවේ නැහැ කියලා තැති ගන්නවද? ලියා ගන්න බැරි වෙන්න ඇති කියලා සැක කරනවද? දෙගිඩියාවකටපත් වෙනවද? තීරණ ගන්න බැරි කෙනෙක්ද? මෙන්න මේවා හොයන්නයි පරිපාලන විභාගයට සාරාංශ අභ්‍යාසයක් දාන්න. බොහෝ විභාගවල අභ්‍යාස තියෙනවා සාරාංශ අභ්‍යාස. නැත්නම් ඔය අනිත් ඒවා දාන්න තිබුණ නැතේ. සංදි විසන්දි කරන්න කිය. ඒවා දාන්නේ නැහැ. මේක දාන්නේ මෙතනින් මැන බලන්න පුළුවන් ඔබේ පෞරුෂය. සාරාංශය කියලා කියන්නේ ලේඛකයාගේ පෞරුෂය මැන බැලීමට තියෙන සාධකයක්. නිර්භයභාවය. හරි? ඒකට කළ හැකි තව බොහෝ දේවල් තියෙනවා. අපි ඒක දැන් සාකච්ඡා කරමු. ලියන්න. වනාහි වූ කලි නම් ආදී වර්ණනා සඳහා භාවිත කෙරෙන නිපාත බැහැර කළ හැකි. වර්ණනා සඳහා භාවිත කෙරෙන නිපාත බැහැර කළ හැකි. ඒ නිපාත පද බැහැර කරන්න පුළුවන්. අනවශ්‍ය විදියට සලකලා ඉවත් කරන්න පුළුවන්. හරි? එහෙමනම් ඔන්න ඔබට තේරෙනවා සාරාංශකරණයේදී වැඩිපුර තියෙන්නේ ඉවත් කිරීමට. ඒ අනුව ඔබ වැඩි ලකුණු සංඛ්‍යාවක් ගන්නවාද කියන එක තීරණය වෙන්නේ ලියන ප්‍රමාණය අනුව නෙමෙයි අතහරින ප්‍රමාණය අනුව. සාරාංශයේදී බලනවා ඔබට අවශ්‍ය දේවල් තෝරා ගැනීමට වගේම අත්‍යවශ්‍ය නොවන දේවල් අතහැරීමට තියෙන හැකියාව. හරිද? දැන් අවශ්‍ය දේවල් තියෙන්නේ ඔය තේදි සම්පූර්ණයෙන්ම තියෙන අවශ්‍ය දේවල්. අත්‍යවශ්‍ය දේවල් වෙන් කරගන්න ඔබට පුළුවන් ද කියලා තේදෙන් මැන බැලෙන්න. ඊළඟට වැදගත් දෙයක් නියමාත්මක අපි ගැන කතා කරලා තියෙනවා. නියමාත්මක ව්‍යාකරණ රීතිවලට අනුරූපව ඡේදය ඉදිරිපත් කළ යුතුය. නියමාත්මක ව්‍යාකරණයට අනුගතව තමයි ඉදිරිපත් කරන්න ඕන. එතන ඔබට ඕනනම් පහළට ලියා ගන්න පුළුවන්.
උක්තාක්‍යාත පද සම්බන්ධය උක්ත ආක්‍යාත පද සම්බන්ධය අක්ෂර වින්‍යාසය පද වෙන් කිරීම විරාම ලකුණු භාවිතය පද වෙන් කිරීම විරාම ලකුණු භාවිතය මෙන්න මේවා තමයි නියමාත්මක ව්‍යාකරණයේ අංග කියලා කිව්වේ. අපි ඒවා කතා කළා. හරි. ඊළඟට පොඩි ප්‍රායෝගික කරුණු කීපයක් අපි බලමු. දැන් ඔබට ලබා දෙන ප්‍රශ්නයේ තනි ඡේදයක් තියෙන්න පුළුවන්, ඡේද දෙකක් හෝ තුනක් තියෙන්න පුළුවන්. අපි හිතමු ඡේද දෙකක් තිබුණොත් ඔබේ පිළිතුර අනිවාර්යයෙන්ම එක ඡේදයක් වේ යුතුයි. ඔබට ඡේද දෙකක් ලියන්න බෑ. ප්‍රශ්නය හදන කෙනාට ඡේද දෙකක් දාන්න පුළුවන්. හැබැයි ඔබේ ඡේදයේ තියෙන්න ඕනි ඡේදයක් විතරයි. ඔබ ලියන්නේ සාරාංශ නෙමෙයි, සාරාංශය ලියන්නේ. හරි. එතකොට දැන් ඔන්න ඔයගලට වැදගත් තව දෙයක් කෙරෙහි අවධානය යොමු කිරීමට අපි ඊළඟට බලාපොරොත්තු වෙනවා. දැන් අපි හිතමු ඔයගලට දැන් ඡේදයක් දෙනවා. දැන් මේ ඡේදයේ තියෙනවා ඔබට අර්ථය වටහා ගැනීමට නොහැකි වචනයක්. මේක අර අනෙක් ප්‍රශ්නය සම්බන්ධයෙන්ුත් වැදගත්. මෙන්න මේ වචනය ඔබට තේරුම් ගන්න අපහසුයි. දැන් එහෙම වචනයක් දැන් මම දීලා තියෙන වචන ඡේදවලත් එහෙම සමහර විට තියෙන්න පුළුවන්. අභ්‍යාස කරනකොට පාවිච්චි කරලා බලන්න. එතකොට තේරුම දන්නේ නැති වචනයක් තිබුණොත් මොකද කරන්නේ අපේ ඡේදේ? දැන් මේ තියෙන අපේ ඡේදේ. මේ තියෙන තේරුම දන්නේ නැති වචන. මේ තියෙන තේරුම දන්නේ නැති වචන. එතකොට මෙන්න මේ වචනයට අපි මොකද කරන්නේ? ඔන්න දැන් කාලය මදි වෙන්න බලපාන හේතුවක්. අපි එක්ක මේ වචනය ගැන කල්පනා කරමින් ඉන්නවා. අපහසු වචනයක තේරුම සාරාංශයේදී ගන්න එහෙම නෙමෙයි. සාරාංශයේදී වැදගත් වෙන්නේ දැන් ඔය යටේ නම තේරෙනවා සාරාංශය. සාරාංශයක් ලිවීමේදී වැදගත් වෙන්නේ වචනාර්ථයද එහෙම නැත්නම් මෙතන ලියන්න සමස්තාර්ථයද සමස්ත කියනකොට තයන්න මේ වගේ ලියන්න ඕනේ. වචනාර්ථයද සාරාංශයක් ලියනකොට වැදගත් වෙන්නේ ඡේදයේ සමස්තාර්ථයද. අන්න ඔබ දන්නවා ඡේදය ලියනකොට වැදගත් වෙන්නේ සමස්තාර්ථය.
සමස්තාර්ථය නම් වැදගත් වෙන්නේ තේරුම දන්නේ නැති වචනේහි ගැලී සිටීම අවශ්‍ය වෙන්නේ නැහැ. හරිද? මොකද සමස්තාර්ථය හොයන්න අර වචනයට කරන්න දෙයක් තියෙනවා. ඒ තමයි අපිට පුළුවන් මෙහෙම තිබුණාම මෙන්න මේ වචනේ දැන් ওই වචනේ මේ වචනය යෙදිලා තියෙන මේවා සටහන් කරගන්න ඇති ඕගොල්ලන් නේද? යෙදිලා තියෙන වාක්‍ය පරිසරය වාක්‍ය පරිසරය අපි ගන්න. ඒ කියන්නේ පරිස්ථිතිය වාක්‍ය පරිසරය මේක යෙදිලා තියෙන්නේ කොයි වගේ තැනකද? පළවෙනි එක. ඊළඟ උපක්‍රමය තමයි වචනයක තියෙනවා විකාශනය වෙලා ආපු විදියක්. ඒ වචනය මේ ලේඛකයා යොදලා තියෙන්නේ මොන අර්ථයෙන්ද? මේකට අපි මේ උඩ අතර තියෙන එකට අපි කියනවා වචනයේ සිරස් රේඛාව. මේ තියෙන්නේ වචනයේ සිරස් රේඛාව. මේ තියෙන්නේ වචනයේ තිරස් රේඛාව. මම උදාහරණයකින් පැහැදිලි කරන්නම්. සරල උදාහරණයක් ගන්න සංකල්පයේ තේරුම් ගන්න ඕන නිසා මෙන්න වචනේ නිවන කියන එක. මේ වචනයේ සිරස් රේඛාව බැලුවොත් අපිට මේ වචනය යෙදිලා තියෙන බොහෝ ස්ථාන පැරණි තැන් වලින් හමු වෙනවා. එතකොට මේක එක එක අර්ථ තියෙනවා. දැන් මුල් කාලේ මේක යෙදුණා නිර්වාණය. නිර්වාණය කියන අදහසින් යෙදුණා. දැන් මේ ලේඛකයා යොදලා තියෙන්නේ මොන අර්ථයකින්ද කියලා බලන්න අපිට ඕනි තිරස් රේඛාව. ඒ කියන්නේ වචනයේ දැන් අර්ථය මොකක්ද? කලින් මොන අර්ථය තිබුණත් දැන් අර්ථය මොකක්ද? ඒ දැන් අර්ථය ගන්න නම් මෙන්න මේ පැත්තේ තියෙන වචනේ මේ පැත්තේ තියෙන වචනේ ඕනි කියන එකයි මම ඔයාලට මේ කිව්වේ. තේරුණාද? නිවන කියන වචනයේ නියම අර්ථය අපිට දැනගන්න මේ දෙපැත්තේ වචන නිසා තමයි අපි දැනගන්නේ. දැන් අපි මෙහෙම ලිව්වොත් උතුම් නිවන බෞද්ධයාගේ මෙතන බෞද්ධයාගේ ඔන්න නිවන කියන එකේ අර්ථය ඔයාලට දැන් තේරුණා. මේව තිබුණා නම් මගේ නිවන මගේ පැල්පතයි. මේව තිබුණා නම් මේකෙන් ආවේ නිර්වාණය කියන අදහස නෙමෙයි. නේද? කිමන නිවන මියසි පවන කොහොමද තිබුණා කියලා හිතන්න. එතකොට නිවන කියන එකෙන් ආවේ මෙතන තිබුණ අදහසක් නෙමෙයි, නිර්වාණය කියන අදහසක් නෙමෙයි, වෙනම අදහසක්. නේද? පහන නිවන ළමයා වෙනම අදහසක්. ඒ අනුව මම ඔයාලට මේ කියා දුන්නේ වචනයක අර්ථය තියෙන්නේ වචනයේ නෙමෙයි. නිවන කියන වචනේ අර්ථය තියෙන්නේ මේ වචනේ නෙමෙයි. අර්ථය තියෙන්නේ මේ වචනය යෙදෙන තැන පරිස්ථිතිය කියලා කිව්වේ ඒක තමයි භාෂාවේ තියෙන වැදගත් સિદ્ધාන්තයක්. හරිද? මේ වචනේ අර්ථය තියෙන්නේ මේ වචනේ කියලා හිතාගෙන ඉන්න තාක්කල් අපි කියනවා තේරුම දන්නේ නැති වචන තියෙනවා කියලා. මේකේ අමාරු වචන තියෙනවා කියලා අපි කියනවා. මේකේ මැද වචනයක් තිබුණා ඒක නම් තේරුම කල්පනා කළා කොහොමවත් මතක් වුන්නේ නැහැ. එහෙම අපි කියනවා.
හැබැයි වචනේ තේරුම තියෙන්නේ වචනේ යොදන පරිසරේ. ඒ නිසා අපි වාක්‍යයේ අර්ථය තමයි සලකන්නේ වචනේ අර්ථය නෙමෙයි සාරාංශයක් ලියන්නේ. ඒක භාෂා අධ්‍යයනයේ සම්බන්ධ පැරණි භාෂා අධ්‍යයන තුලත් වර්තමාන භාෂා අධ්‍යයන තුලත් භාවිතයට ගන්න වැදගත් සිද්ධාන්තයක් මම ඔබට මතක් කළේ. පදේ න වර්ණා විද්‍යතේ වර්ණේ ස්වයවා නච වාක්‍යාත් පදානා මත්‍යන්තං ප්‍රවිවේකෝ න කෂ්ඨන. වාක්‍යයක් තමයි අර්ථ සම්පන්න වෙන්නේ එහි තිබෙන පද අක්ෂර යෙදුම් නිපාත ආදිය නෙමෙයි. ඒ සමස්තය එකතු වෙලා සේවය කරන්නේ වාක්‍යයෙන් කියන අදහසටයි. ඕගොල්ලන් ඒ වාක්‍යයේ අදහස ගැන නොසලකා අර වචනේ එලිලා සිටියොත් සමහර විට අමාරු වචන තියෙනවා කියලා ඔබ කියන්න ඉඩ තියෙනවා. ඒ නිසා සාරාංශකරණයේදී මතක තියාගත යුතු සිද්ධාන්තයක් තමයි අර්ථ පවතින්නේ වචනේහි නොවේ කියන එක. අර්ථ පවතින්නේ වචනේහි නොවේ. වචනේහි පවතින්නේ හුදෙක් රූපයක්. අර්ථය එන්නේ ඒ වචනේ යොදන තැන අනුව. පැහැදිලි? ඒ අනුව මං හිතනවා ඔබට සාරාංශ කරන ඡේදයේ ඔබට పూర్වයෙන් හමු වෙලා නැති ඔබගේ වාක්කෝෂයේහි නිතර භාවිතයට නොගැනෙන දුරවබෝධ වචනයක් තිබුණොත් ඒ දුරවබෝධ වචනය තියෙන්නේ වාක්‍ය 10කින් යුක්ත වචන 10කින් යුක්ත වාක්‍යයක නම් අනෙක් වචන 9ම ඔබ දන්නවා. එතකොට සාරාංශයේ සිද්ධාන්තය තමයි අන්නේ දන්න වචන ඇසුරු කරගෙන නොදන්නා වචනය අනුමාන කිරීම. අන්න ඔබෙන් පරීක්ෂා කරලා බැලෙන තවත් හැකියාවක්. ඒකට කියනවා ආධ්‍යාරයෙන් ගැනීම. ආධ්‍යාරයෙන් ගැනීම. ආධ්‍යාරයෙන් ගැනීම කියලා කියන්නේ මේවා මෙහෙමනම් එය මෙසේ විය යුතුයි කියලා හිතා ගන්නවා. එය මෙසේ විය යුතුයි කියලා හිතා ගන්නවා. මේක තමයි ආධ්‍යාරයෙන් ගන්නවා කියන්නේ. මේවා මෙහෙමනම් මේවා කියන්නේ අපිට පේන්න තියෙන අපි දන්නේ ඒවා. මේවා මෙහෙමනම් දන්නේ නැති එක තමයි එය. ඒක මෙන්න මේක වෙන්න පුළුවන්. අන්නේ උපකල්පන හැකියාව සාරාංශකරණයක් ලියන්න යන කෙනෙක් ගාව තිබෙයි කියලා අපේක්ෂා කරනවා ප්‍රශ්න පත්‍ර සකස් කරන අය. පැහැදිලි නේද ඒක? ඒ කියන්නේ ඒ දීලා තියෙන වචනය අර්ථ සම්පන්න වෙන්නේ ඒ වචනේ යොදන පරිසරය අනුව කියන එකමයි යලිත් වතාවක්. දැන් අපි දන්නවා මෙතන වචනයක් අපැහැදිලි වෙලා. මෙතන වචනයක් ලියලා තියෙනවා ඒක පැහැදිලි නෑ. හරිද? මෙතන වචනයක් තියෙනවා. පැහැදිලි නෑ. වාක්‍ය ලියලා තියෙනවා. දැන් ඕගොල්ලෝ දන්නවා මෙතන තියෙන්නේ යමිනම් මෙතෙන්ට එහෙනම් එන්න ඕනි මම. එහෙනම් අපිට උපකල්පනය කරන්න පුළුවන් මේ මැකිලා තියෙන වචනේ මම කියලා. මැකිලා තියෙන වචනේ මම කියලා අපි උපකල්පනය කළේ මේ වචනයට එහා පැත්තෙන් එදිලා තියෙන මේ වචන දිහා බලලානේ. ආධ්‍යාරයෙන් ගන්නවා කිව්වේ මේක මෙහෙමනම් ඒක එහෙම වෙන්න පුළුවන්. අන්න ඒ විදිහට ඕගොල්ලන්ට ඡේදය පිළිබඳව අලුතින් හිතන්න සිද්ධ වෙනවා. සාරාංශයේ ඔබ නොදන්න ඔබට දුරවබෝධ වචන තිබුණා. ඒ වචන අවබෝධ කර ගැනීම පිණිස ඔබට කිසියම් පරිශ්‍රමයක් දැරීමට එමගින් සිදු වෙනවා. හරි. ඒ අනුව දැන් ඔබ දන්නවා සාරාංශයක් සඳහා අපට දෙන ඡේදයේ
අමාරු වචනයක් කියලා එකක් තිබුණොත් ඒකට අපි ප්‍රතිචාර දක්වන්නේ කොහොමද? ප්‍රතිචාර දක්වන්නේ ඒක අනෙකුත් දන්නා වචන මත ගිල්වා තැබීම මගින්. සාරාංශයේදී කවදාවත් අදාළ වචනේ තද කළුවක් වලින් දීලා ඒකේ අර්ථය ලියන්න කියන්නේ ඒක වෙන ප්‍රශ්නයක්. ඒකට වෙනම ප්‍රවේශ තියෙනවා. මේ කතා කරන්නේ සාරාංශය. ඊළඟ දේ තමයි වැදගත්ම දේ. දැන් මේ තියෙන්නේ ඔබට දීලා තියෙන ඡේදය. මේ තියෙන්නේ ඔබට දීලා තියෙන ඡේදය. ඔබට තියෙන්නේ මේක සාරාංශ කරන්න. ඒ කියන්නේ මේ ඡේදය ඔබ මෙන්න මේ ප්‍රමාණයේ ඡේදයක් බවට පත් කළ යුතුයි. නේද? මේ ඡේදය මෙන්න මේ ප්‍රමාණය මේ තුනක් තියෙනවානේ. 1 2 3. මේ කොටස් තුන ඔබ තනි කොටසක් තුලට ගේන්න ඕනි. එක මේ ලක් තුනම මේකේ තියෙන්න ඕනි. මෙතන තියෙන්න ඕනි 1 තියෙන්න ඕනි 2 තියෙන්න ඕනි 3 තියෙන්න. මේ පොඩි එක අස්සට මේ ඔක්කොම ඔයාලට ගේන්න වෙනවා. ඕකනේ අපි සාරාංශය කියලා කියන්නේ. නේද? මේ ටික අතාරින්න පුළුවන් මේ එක අතෑරලා දෙක අතෑරලා තුන්වෙනි මේ ටික විතරක් ලියලා උවමනා වචන ගන්න විතරක් ලියලා පුළුවන් සාරාංශ ලියන්න බෑ. මේක සමස්තයම මේ ඔක්කොම ඔයාටින් ආවරණය වෙන්න ඕනේ. නේද? මේ ටික ඔයාටින් ආවරණය වෙන්න ඕනේ. හැබැයි ආවරණය වෙනකොට මේකේ ප්‍රමාණය මෙච්චර වෙන්න ඕනේ. වැඩි ප්‍රමාණයක් ඔයාටින් මේ වැඩි ප්‍රමාණය අතෑරලා තියෙන්න ඕනේ. මේකනේ සාරාංශය කියන්නේ. එතකොට මෙන්න මෙතෙන්ට එන්න ඔබ කල යුතු වැදගත් දෙයක් තියෙනවා. මෙතෙන්ට එන්න කල යුතු ඉතා වැදගත් දෙයක් තියෙනවා. ඒ වැදගත් දේ තමයි ඔබට දීලා තියෙන ඡේදයේ ප්‍රධාන අදහස දැන් ප්‍රධාන අදහස වටහා ගැනීමට කියවනවනේ. කියවලා ඒ ඔබ හිතාගත්ත ප්‍රධාන අදහසට ගැලපෙනවා වැඩියෙන්ම අවශ්‍යයි කියලා හිතෙන කරුණු උපරිම වශයෙන් 8ක් අවම වශයෙන් 5ක් 6ක් වුණාට කමක් නෑ. 6 කියන්නේ නියම මධ්‍ය ගාන. කරුණු ඔයාගේ ඡේදයේ ඔයා තුන්වෙනි වතාව කියුවට පස්සේ ප්‍රධාන අදහස අවබෝධ කරගෙන ඒකේ තියෙන ප්‍රධාන අදහස් 6ක් ටාගට් කරගෙන 5ක් වුණාට කමක් නැහැ 7ක් හෝ 8ක් වුණාට කමක් නැහැ. ඊට වඩා වැඩි වුණොත් අනතුරුදායකයි අඩු වුණත් අනතුරුදායකයි. නියම ගාන 6. හරිද? අර ඡේදයේ යටින් ඉරි ඇඳලා 6ක් කරුණු හොයාගන්න ඔබ. හොයාගෙන අන්නේ කරුණු 6ට ඔබ හිතන වැදගත්කමේ පිළිවෙලට ඔබට අංකණය කරන්නත් පුළුවන් ඕන. මේවා ඔක්කොම කරන්නේ අර ලියන ප්‍රධාන ඡේදයේ. අපි තාම සාරාංශය ලිව්වේ නැහැ. අපි තාම සාරාංශය හොයනවා. එතකොට දැන් ඔන්න ඔබ ළඟ තියෙනවා කියලා අපි හිතමු වාක්‍ය 6ක්. අර උඩ ඡේදෙන් ඔබ හොයාගෙන තියෙනවා වාක්‍ය 6ක්. දැන් මෙන්න මේ 4 වෙනි වතාව කියවනකොට හරිද? ලිවීම සඳහා කියවනකොට ඔබ කියවිය යුතු වන්නේ අර විශේෂයෙන් සලකුණු කරගත් කොටස් ටික පමණයි. තේරුණාද? ඒ ශික්ෂණය නැති වුණාම තමයි ඔයාට සාරාංශය කොච්චර ලිව්වත් මදි කියලා හිතෙන්නේ. ඔයාට හිතනවා වැදගත්ම එකක් මග ඇරුණා කියලා. මේක මම ප්‍රායෝගික උදාහරණයකින් යම් අවස්ථාවන් වල පැහැදිලි කරලා තියෙනවා. දැන් අපි හිතමු තරුණ
දියණියකට තමන්ගේ කාමරය අස් කරගන්න බෑ. බැරි වෙන්න අස් කරගන්න බෑ කියන්නේ අපිලිවලට තියනවා කියන එක නෙමෙයි මම අදහස් කළේ. ගොඩාක් දේවල් තියනවා කියන්නේ. දැන් තාත්තා දුවගේ කාමරේ අස් කරලා දෙනවා දුව නෑදෑයෝ ගෙදරක ගිහිල්ලා. තාත්තා ඇවිල්ලා බැලුවා දුවගේ කාමරේ එක එක දේවල් පිළිලා පව් කියලා හිතුණා වැඩ ඇති. මහන්සි වෙනවනේ ඉස්කෝලේ යඩවලට එහෙම කියලා අස් කරලා දෙන්න ඕනේ ඕකේ කාමරේ කියලා තාත්තා කාමරේ අස් කළා. දැන් කාමරේ තියෙන ඔයා නිදා ගන්න ඇඳයි වාගේ පොත් මේසෙයි වාගේ කණ්ණාඩියයි ඒ කණ්ණාඩි මේසෙ හරි ඒකයි අල්මාරිය ඔය ටික තියෙනවා. ඔයා අර එක එක තැන්වල තියලා තිබිච්ච අර පරණ පොත් අනම්මන ඒව මොකුත් නැහැ. දැන් කාමරයට ආව ගමන් ඔයාට මොකද හිතෙන්නේ? ඔයාගේ මුළු ලෝකෙම කවුරු හරි ආක්‍රමණය කළා වගේ දැනෙනවා. සියල්ල විනාශ වෙලා කියලා ඔයාට හිතෙනවා. හොඳයි. ඔයා එහෙම කිව්වට ඔයාට පුළුවන් ද ඔයාගේ කාමරේ ওই විදිහට අස් කරන්න? බෑ. බැරි වෙන්න හේතුව තමයි ඔයා කාමරේ අස් කරන්නේ වැදගත් දෙයක් මම ලියන්නේ. ඔයා කාමරේ අස් කරන්නේ අවබෝධයෙන් ද නැත්තං හැඟීමෙන්ද? ඔයා කාමරේ අස් කරන්නේ ඔයාගේ කාමරේ අස් කරන්නේ හැඟීමෙන්ද අවබෝධයෙන්? ගොඩක් වෙලාවට ඔයා අස් කරන්නේ හැඟීමෙන්. හැඟීමෙන් අස් කරනකොට මොකද වෙන්නේ? ඔන්න ඔයාගේ මේසෙ ASCII අදිනකොට හම්බ වෙනවා ඔයා දැන් අපි හිතමු 13 වසරේ ළමයි. ඔයාට හම්බ වෙනවා 5 වසරේ සිස්සත්ති කාලේ ඔයාගේ පොතක්. මේ 5 වසරේ මගේ පොතක් මේ පිටකවරේ දාලා දුන්නේ පුංචි. මේ ඒ කාලේ මගේ අකුරු වල ලස්සන මං එහෙමත් লীලා තියෙනවා. ඔයා කවදාවත් මේ පොත ඔයාගේ කාමරෙන් අයින් කරන්නේ නැහැ. සහ අයින් කරන්න ඉඩ දෙන්නේ නැහැ. ඔයාට හිතනවා මේක ඉතාල වැදගත් සිහිවටනයක්. මේ විදිහට හිතුවොත් ඔයා මේකේ තියෙන හැම දෙයකම ඔයත් එක්ක තියෙනවා මානසික බැඳීමක්. එතකොට ඔයා මේ ටික ඔක්කොම කාමරේ කොහෙන් හරි තියන්න බලනවා. තන මාරු කරලා තියන්න බලනවා. මේසේ යටින් පේන්නේ නැති වෙන්න තියාගන්න බලනවා. අල්මාරිය උඩින් අල්මාරියට වඩා උසට තව ටිකක් ගොඩ ගන්නවා. එයි. ඔයා ඉන්නේ හැංගීමෙන්. මොකද ඔබ කියන්නේ සාරාංශය ලියන්න සුදුසු හැඟීමද අවබෝධයද? අවබෝධයයි. හැඟීමෙන් සාරාංශය ලිව්වොත් අපිට හිතෙනවා අර ඔයාගේ කාමරේ 5 වසරේ ලිව්ව පොත ඔයාට ආස වුණා වගේ මේ වාක්‍යයත් හොඳයි. මේ වාක්‍යයත් හොඳයි. මෙන්න අදහස. මේ තියෙන්නේ මේකත් හොඳයි. මේක නැතුව නම් බෑ. මේක තමයි මං හිතන්නේ ප්‍රධාන. මෙන්න මේ විදිහට ඔයා ඡේදයේහි ලග්න වෙනවා. ලග්න වෙනවා කියන්නේ ඇලෙනවා. ඡේදයේහි ප්‍රපංචගත වෙනවා. ඡේදයේහි ප්‍රපංචගත වෙනවා කියලා කියන්නේ ඡේදයේ ASCII ඔයා හිර වෙනවා. ඡේදයෙන් එළියට එන්න ඔයාට ශක්තිය නැහැ. ඡේදය බූවල්ෙක් වගේ හැම වාක්‍යයක්ම එහෙම මෙන් අඬු දාලා ඔයාව අල්ල ගන්නවා. ඔයාට ඉතින් ඔයා හිතනවා මේක ලියන්න ඕනේ. අන්තිමට බැලුවාම ඡේදයට වඩා ඔයාගේ ඡේදෙ පොඩ්ඩක් ලොකුත් වෙලා. ඒව නැත්තම් ඔයා ලියලා ඉවර වෙලා වචන අයින් කළා හිස්තැන් වලින් යුක්තව කිසිදු ගැළපීමක් නැති නීරස ඡේදයක් තියෙනවා. ඔන්න ඔකට විසඳුම තමයි මම මේ කිව්වේ. මොකද්ද විසඳුම? අපි ඒ ඡේදෙන් හොයනවා වැදගත්ම කියලා හැඟෙන කරුණු 6-8 අතර ප්‍රමාණය. ඒ 4 වෙනි වටේදී අපි එසේ හොයාගත්ත කරුණු පමණයි බලන්නේ. බලමින් වාක්‍ය අතර අන්තර් සම්බන්ධයක් ගොඩ නැගෙන විදියට ඒක අපි තනි ඡේදයක් බවට පත් කරනවා. දැන් ඔය ගොඩක් පිළිතුරු වල තියෙන දුර්වලතාවක් තමයි ඡේදය හඳුනන්නේ නැහැ ගොඩක් දෙනෙක්.
ඡේදය කියන එක රූල් ගානින් තීරණය වෙන එකක් කියලා ළමයි හිතනවා. උසස් පෙළ ළමයි හිතනවා. මම දැකලා තියෙනවා උසස් පෙළ ළමයි අවම වශයෙන් 20000ක් සමීපව දැකලා තියෙනවා. මේ අවුරුදු ගණනාව තුළ. ඒතකොට මම හිතනවා උත්තරත් ඒ වගේ 3-4 ගුණයක් විතර මම දැකලා තියෙනවා. සාරාංශත් දැකලා තියෙනවා. ඒ අත්දැකීම් වලින් හිතනවා නම් බොහෝ දෙනෙක් ඡේදයක් කියලා හිතන්නේ මෙන්න මේ වගේ දෙයක. ඡේදයක් කියලා හිතන්නේ මෙන්න මේව දැන් මේ තියෙන වාගේ කොලේ ඡේදයක් කියලා දැන් ඔහම අපි හිතමු ඔන්නෝම තියෙනවා. මේ තියෙන ඡේදයක්. හැබැයි සමහර විට ඔබම ලියපු දේවල් ඔබ දැන් අද පරීක්ෂා කරලා බලන්න මේකේ තියෙනවා අපි හිතමු රූල් 10ක් රූල් 5ක් රූල් 6ක් තියෙනවා. එකක වචන 6ක් තියෙනවා. එතකොට වචන 36ක් තියෙනවා මේකේ. මේකේ 30ක් තියෙනවා. මේකේ 60ක් තියෙනවා. හැබැයි ඔයා මෙතන ඉඳන් මෙතෙන්ට එනකම්ම ලියලා තියෙන්නේ එකම වාක්‍යයක්. දීර්ඝ වාක්‍යයක් ඔයා ලියලා ඒක රූල් 5ක් 6ක් 7ක් දිග නිසා ඔයා හිතලා තියෙනවා ඒක ඡේදයක් කියලා. ඒකේ හැඩය ඡේදයක් වුණාට ඒක සැබෑ ඡේදයක් නෙමෙයි. ඔබ දන්නවා වාක්‍යයක් කියලා කියන්නේ වචන කිහිපයක එකතුවක්. තනි වචනයක වාක්‍ය තියෙනවා කියලා අපිට තර්ක කරන්න පුළුවන්. නමුත් එතන ප්‍රශ්නයක් තියෙනවා. වාක්‍යයක් කොහොමද හැදෙන්නේ කියලා අපි නිකන් බලමු. වාක්‍ය තනි වචනයක්. දැන් කනවා කියන එක තනි වචනයක් වගේ පෙනුනට මේ වචනේ මේකේ තියෙනවා තවත් වචනයක් අපට නොපෙනෙන. මම දැක්කද? අපට පේන්නේ එක වචනයක්. නමුත් සම්පූර්ණ අදහස තියෙන්නේ වාක්‍යයේ. තව ඉදිකින් මම කියන්නම්. දැන් ඔයාට හිතෙන්න පුළුවන් තනි වචනයක අදහසක් තියෙනවා කියලා. යනවා. දැන් කවුරු හරි ගෙදර දොරකඩට ඇවිල්ලා කියනවා යනවා. එතකොට දැන් ගේ අස්සේ ඉන්න කෙනා මේක තේරුම් ගන්නව ඇති කොහොමද? යනවා. කිව්වාම ওই පැත්ත නෙමෙයි එහෙනම් ගේ පිළිගන්න පැත්තට යන්න කියන්න පුළුවන්. නේද? යනවා කියන එක ඇහෙනකොටම මේ ගේ අස්සේ ඉන්න කෙනා කියනවා ඇයි දැම්ම යන්නේ තව ටිකක් ඉඳලා යන්න. නැත්තම් හොඳයි ගිහිල්ලා ආපහු දවසක එන්න. එතකොට යනවා කියන එකේ අර්ථය අපට නොපෙනෙන වචනයක් තියෙනවා මෙතන. මම යනවා. ඒ අනුව වාක්‍යයක් වෙන්න අවම වශයෙන් වචන දෙකක් තියෙන්න ඕන. තනි වචනයක් පෙනුනට ඒක අස තව වචනයක් තියෙනවා කියලායි මම පෙන්නේ. හරි. එහෙනම් ඔබ දන්නවා අකුරු එකතු වෙලා පද හැදෙනවා. පද එකතු වෙලා ප්‍රත්‍ය සහ පද එකතු වෙලා වචන හැදෙනවා. වචන එකතු වෙලා වාක්‍ය හැදෙනවා. වාක්‍ය එකතු වෙලා අනුඡේද ඡේද හැදෙනවා. එහෙනම් තනි වාක්‍යයක් ඔයා ලිව්වොත් CR පොතක් දිගටම එක දිගට එක වාක්‍යයක් ලිව්වත් අර ජාතක කතා පොතේ වගේ ඒක ඡේදයක් කියලා සලකන්නේ නැහැ. ඒකේ හැඩය ඡේදයක් වුණාට ඒක ඡේදයක් හැටියට සලකන්නේ නැහැ. ඡේදයක් වීමට නම් වාක්‍ය කිහිපයක් අවශ්‍යයි. ඒ අනුව ඔබ ලියන සාරාංශයේ දීර්ඝ වාක්‍ය වලට නොයා කෙටි වාක්‍ය කිහිපයකින් පැහැදිලිව ඍජු අදහස් ප්‍රකාශ කිරීම ඉතා වැදගත් දෙයක් වෙනවා. හොඳයි. මම හිතනවා ඔබට
සාරාංශය කිරීමේදී අපි ඡේදයට පිය නොවීම කියන කාරණාව වැදගත්. ඒ සඳහා අපි අනුගමනය කළ යුතු ක්‍රියාමාර්ග කීපයක් තමයි මම දැන් මේ හඳුන්වලා දුන්නේ. හොඳයි. එතකොට අපි දැකලා තියෙන සාරාංශවලදී වාක්‍යවල නොතිබිය යුතු දේවල් ඔබ කවුරුත් දන්න. සමාජ විචල්යන් තුලින් හටගන්නා ගැටලු දැන් මෙන්න මෙහිම ඔයා සාරාංශය ලිව්වොත් මේකේ තියෙනවා වැරදි කීපයක්. මොනවද ඒ වැරදි? ඔබට බැලූ බැල්මට පේනවා ඇති මේක වැරදි කියලා. මෙතෙන්ට එන්නේ ගැටලු. ඊළඟට ඔබට ගුරුවරු ගොඩක් තැන්වල කියා දීලා ඇති මෙන්න මේක වැරදි විවහාරයක්. විචල්යන් තුලින් කියන්න බෑ. තුලින් කියන්නේ දෙකක් අතරින් කියන එක. වරහන් තුලින් තෝරා ලියන්න ඒක හරි. එහෙනම් ඔයා මේක ලියන්න ඕනි විචල්යන් තුලින් කියලා නෙමෙයි. විචල්යන් මගින්. විචල්යන් මගින්. හරි. එහෙම ලිව්වත් මේකේ වැරද්දක් තියෙනවා. ඒ වැරද්ද තමයි මම මේ ටික අයින් කරන්න ඔයගොල්ලෝ ලියා ගන්න මේ වාක්‍යය. මම අයින් කරනවා දැන්. සමාජ විචල්යන් තුලින් හටගන්නා ගැටලු. මගින් කියන එක මම ලූ කියන එකයි මගින් කියන එකයි වැරදි දෙකක් මම පෙන්නුවා. මේකේ තියෙන අනෙක් වැරද්ද තමයි ඔබ මේකේ වචනයක් දැක්ක නේද? විචල්යන් කියලා. විචල්යන් කියලා කියන්නේ විචල්යයෝ කියන පදයේ අනුක්ත රූපය. විචල්යයෝ කියලා කියන්නේ අප්‍රාණික සිද්ධිය සප්‍රාණිකත්වයට සැපයීම. එහෙනම් මෙතෙන්ට ආයුතු වචනය වෙන්නේ විචල්යයන් නෙමෙයි. සමාජ විචල්ය මගින් හටගන්නා ගැටලු. ඒ කියන්නේ අපි මේ තවත් සංක්ෂිප්ත කරගත්තා. මෙන්න මේ වගේ දේවල් අපිට සාරාංශය ලියලා ඔබ ලියන සාරාංශ නිරීක්ෂණය කිරීම මගින් හඳුනා දිය යුතු වැරදි. පැහැදිලි? ඒ අනුව ඔබට තේරෙන්න ඇති සාරාංශයක් ලියනකොට ඒ සාරාංශයේ අපි ඇතුළත් කරන්නේ මොනවාද? අපට බැහැර කිරීමට පුළුවන් මොන වගේ දේවල්ද? අපෙන් බලාපොරොත්තු වෙන්නේ මොකක්ද? කොයි වගේ දේවල් ලිව්වොත්ද හොඳ? කොහොමද ලිවීම සඳහා උවමනා කරන කරුණු තෝරගන්නේ? අමාරු වචනයක් කියලා එකක් තිබුණොත් මොකද්ද කරන්නේ? මෙන්න මෙවැනි දේවල් ඔබේ අවධානයට ගත්තනම් අද මම අවධාරණය කළේ එවැනි කරුණු කිහිපයක්. තව දෙයක් ඔබට කියන්න තියෙනවා. ඒ තමයි සාරාංශය ගොඩනගනකොට සාරාංශයට ඔබේ වචන ඇතුළත් කරන්න පුළුවන් බැරිද වැනි දේවල් සමහර අයගේ හිතේ තියෙනවා. සාරාංශය ලියනකොට
ඔබේ වචන කියලා කියන්නේ ඔබ ඡේදයේහි අතුලත් කළා නැති වචන ගන්න පුළුවන්ද කියන එකනේ. ගන්න පුළුවන් සහ ගත යුතුයි. මොකද ඡේදයේ දිග වාක්‍යයකින් කියලා තියෙන දේ ඔබට තනි වචනකින් කියන්න පුළුවන් නම් ඒකනේ සාරාංශය කියන්නේ. ඡේදයේ තියෙන එක නොකියවා සිටීම නෙමෙයි අපි කරන්නේ. අපි කරන්නේ ඡේදයේ තියෙන ඒවා අතහැරලා දාන එක නෙමෙයි ඡේදයේ සමස්ත අදහස ගන්න එකනේ. එතකොට සමස්ත අදහස ගන්න අපිට අපේ වචන දාන්න පුළුවන්. සහ අපේ වචන දැමිය යුතුයි. දැන් මෙන්න මේ උදාහරණ වාක්‍යය බලන්න. මේක ඔය ඔයගලගේ මේ ඡේදයට දෙන්නේ නැහැ මේ වගේ වාක්‍ය. මම කියන්නේ මේ සංකල්පයේ තේරුම් ගන්න. මට කියන්න ඕනේ ඔයාට අලුතින් වචන දාන්න පුළුවන්ද බැයිද කියලා සමහර අය මැසේජ් වලින් විමසන නිසා පුළුවන්ද බැයිද කියන එකට උත්තරයක් පෙන්වන්නයි ඕනේ මට. මම ඡේද ගොඩක් ඔයගලට දීලා තිනවා. ඒවා ඔයගොල්ලෝ සකස් කරලා ලියලා ඉවුවාම ඒහා සම්බන්ධ දීර්ඝ සාකච්ඡාවක් අපිට ඊළඟ සතියේ කරන්න පුළුවන්. ඔයගොල්ලෝ අතින් සිද්ධ වෙලා තියෙනවා නම් වැරදි. ඒවා හඳුනගන්න. මේ වාක්‍ය ලියන්න. තල්මසා කිරිබී වැඩෙන පෝෂණය වන ජලයෙහි හැසිරෙන සතෙකි. තල්මසා කිරිබී වැඩෙන පෝෂණය වන ජලයෙහි හැසිරෙන ජලෙහිම උපන් සතෙක්. කිරිබී වැඩෙන කොමාවක් පෝෂණය වන. එතන මෙතන තියෙනවා 1 2 3 4 5 6 7 8 9 10 11ක් වචන තියෙනවා. බලන්න ඔබ මේක සංක්ෂිප්තකරණයට බඳුන් කරන්න. හරි. එතකොට ඔබට දැන් පේනවා ඇති මේක සාරාංශකරණයකට කරනවා නම් සංක්ෂිප්තකරණයකට ගන්නවා නම් ඔබට දාන්න වෙන්නේ මේකෙන් බොහොම සුළු වචන ප්‍රමාණයක් විතරයි. තල්මසා කිරිබී වැඩෙන පෝෂණය වන කියන එකට ඔබ මොකද කරන්නේ? තල්මසා අයින් කරන්න බෑ. එයා තමයි ප්‍රධාන අදහස. තල්මසා ක්ෂීරපාහි ජලයෙහි හැසිරෙන කියන එකට තනි වචනයක් ජලචර. වනචර කියන්නේ වනයෙහි හැසිරෙන, ජලචර කියන්නේ ජලයෙහි හැසිරෙන. තල්මසා ක්ෂීරපාහි ජලචර ජලයෙහිම උපන් ඔබ දන්නවා වචනයක් ජලජ ජීවියෙක්. සතෙක් කියන එකට වඩා ඒක හොඳයි. ඉතින් ඔබ ලිව්වා තල්මසා ක්ෂීරපාහි ජලචර ජලජ ජීවියෙක්. තල්මසා ක්ෂීරපාහි ජලචර ජලජ ජීවියෙක්. වචන පහක්. එතන ඔබේ වචන තමයි එහෙනම් තියෙන්නේ. එහෙනම් සාරාංශ ලියනකොට ඔබේ වචන දාන්න පුළුවන් ද බැයිද කියලා වගේ ප්‍රශ්නයක් හිතන්නවත් එපා. ඒව දාලා තමයි කොහොමද ලියන්න වෙන්නේ.
ඡේදයෙන්ම යැපෙන්න ගියාන් තමයි සාරාංශය අසාර්ථක වෙන්නේ. ඡේදේ බලබලා තැතිගෙන බියටපත් වෙලා ඒ වචනේ නම් ඕනි ඒක නම් ඕනි කියා හිතලා කළොත් ඔයා ඡේදේ මගින් ඔයාව යටපත් කරනවා. ඡේදයට ඔයා යටපත් වෙන්නේ නැතුව ඔයා ඡේදේ යටපත් කරගන්න. ඔයාගේ අතට ඡේදේ ගන්න ඕනේ. උසට ගැලපෙන මහතකින් හා මහතට ගැලපෙන උසකින් යුතු සිරිපාල දුටුදුටුවන්ගේ හද තුල ප්‍රබෝධය ඇති කරන දිව්‍යමය රූප ස්වභාවයෙන් යුක්ත යෞවනයෙක්. මේ වගේ දුන්නොත් ඔබේ වචනේ ඔබට දාන්න වෙන්නේ. උසට ගැලපෙන මහතකින් මහතට ගැලපෙන උසකින් කිය ඔයා ලියන්නේ නැහනේ. කාලියන පාංශු දේහධාරී ගිරිගෝරිස් සිරිපාල චිත්තාකර්ෂණීය යෞවනයෙක් නැත්නම් අභිරෝමත් යෞවනයෙක් වගේ ඔබේ වචන වලින් තමයි ඔබ මේක ලියන්නේ. ඒ අනුව සාරාංශයක් ලියනකොට ලියන කෙනාගේ වචන දාන්න පුළුවන්ද බැයිද කියන එක ආපහු හිතන්න එපා. ඔබේ වචන දාලා තමයි ඒක ලියන්න ඕනි කියන එක තමයි ඔයගොල්ලෝ ඒක තේරුම් ගත යුතු දේ. පැහැදිලි ඇති කියලා මං හිතනවා. එහෙමනම් අපිට ඉතිරි කොටස් වලට යන්න පුළුවන් වෙන්නේ සාරාංශය පිළිබඳව ඔබ ලියන අභ්‍යාස මාර්ගයේ. ඔබ ලියන අභ්‍යාස මාර්ගයෙන් අපට පුළුවන් සාරාංශකරණය හා සම්බන්ධිතව පැන නගින අතිරේක ප්‍රශ්න පිළිබඳව සාකච්ඡා කරන්න. මං හිතන්නේ මම ඒවල ඇති සාරාංශකරණයට සම්බන්ධිත ප්‍රශ්න PDF එකක් විදිහට සැලකිය යුතු ප්‍රශ්න සංඛ්‍යාවක්. ඒ ප්‍රශ්න ඔබ පිළිතුරු වශයෙන් ලියලා ඒවා නිරීක්ෂණය කරමින් අපි ඊළඟ සතියේදී සාරාංශකරණයක පවතින සුවිශේෂතා පිළිබඳ විශේෂ අවධානයක් යොමු කරමින් ඔබ අතින් සිදුවන ශිල්පීය වැරදි සහ අන්තර්ගතයේ උකහා ගැනීමේදී සිදුවන වැරදි සාකච්ඡාවට බඳුන් කරමින් සාරාංශකරණය පිළිබඳව අපේ පාඩම තවදුරටත් ඉදිරියට ගෙන යා හැකියි. ඒතර මම බලාපොරොත්තු වෙනවා ඔයගොල්ලොත් එක්ක ඊළඟ සතියේදී සාරාංශයක් ගොඩනගන්න. ඡේදයක් දීලා සාරාංශයක් ගොඩනගන්න. ඔයගොල්ලොත් තනියම වචන වාක්‍ය 8ක් හොයා ගන්නවා, මාත් හොයා ගන්නවා. ඊට පස්සේ අපි ඒව සසඳලා බලලා කොහොමද අපිට දේවල් මගහැරුණාද, ප්‍රධාන අදහස කියන්න අපිට පුළුවන් වුණාද, අන්න එවැනි දේවල් අපි ඊළඟ සතියේදී ප්‍රායෝගිකව අත්දැක බැලීමට අපේක්ෂා කරනවා. එhmenan මම හිතනවා ඔයගලට අද ප්‍රමාණවත් වැඩ කොටසක් කළා. අපි පැය එකමාරකට ආසන්න කාලයක් කරන්න ඇති. එක මාතෘකාවක් තමයි අපි තෝරගන්නේ. ඒ තෝරගන්න මාතෘකාවට හා ආශ්‍රිත අභ්‍යාස ටිකට මේ වෙලාව අපි යොදාගත්තේ නැතත් මේ සතිය ඇතුළත ඔයගොල්ලෝ මේ අභ්‍යාස ටික සම්පූර්ණ කරගෙන ඊළඟ සතිය වෙනකොට ඒ පිළිබඳව කරන සාකච්ඡාව සඳහා සූදානම් සිටී කියලා මම හිතනවා. එවනම් ඔබ සියලු දෙනාට සුබ රාත්‍රියක් ප්‍රාර්ථනා කරනවා.